Hello guys, අපි දැන් කරන්න යන්නේ චැලෙන්ජින් වීඩියෝ එකක්. අපි මෙයාට දෙනවා පොඩි ටාස්ක් එකක් කියන්න. චූටි ටීචර්ගේ චූටි ටෝච් එක හතර පාරක් එක දිගට කියන්න දෙනවා. කියන්න බලන්න. චූටි ටීචර් චූටි ටෝච් එක චූටි ටීචර් චූටි ආ චූටි චූටි ට්‍රෑෂ් එයා ෆේල් ෆේල්. ආ මයික් එක දෙන්න ඊළඟ. කෝ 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 කියන්න. චූටි ටීචර්ගේ චූටි ටෝච් එක චූටි ටීචර්ගේ චූටි ටෝච් එක චූටි ටීචර්ගේ චූටි ටෝච් එක චූටි ටීචර්ගේ චූටි ටෝච් එක. වැරදි වැරදි වැරදි. ඊළඟ ඊළඟ ඊළඟ. චූටි ටීචර්ගේ චූටි ටෝච් එක චූටි ටීචර්ගේ චූටි ටෝච් එක චූටි ටීචර්ගේ චූටි ටෝච් එක. ඒගොල්ලන්ට ඒ ටාස්ක් එක කියන්න බැරුණා. ඊළඟට රතු ටීචර් දෙදාජියයි. මටත් කියන්න බැහැ පොඩ්ඩක්. මොකද්ද? රතු ටීචර් දෙදාජියයි. රතු ටීචර් දෙදාජියයි. ඈ මොනවා? රතු ටීචර් රතු ජොන් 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 බං. හරියට කියනවා. රතු ටීචර් ඈ? ඈ? මට දැනෙනවා. ඊළඟ කො කො රතු තීත්ත දෙජාතියයි. රතු තීත්ත දෙජාතියයි. රතු තීත්ත දෙජාතියයි. රතු තීත්ත දෙජාතියයි. කෝ ආ එයා දිනුම් එයාට දෙනවා කංකුම් මිටියක් මං ගානේ කංකුම් මලක් සමග කංකුම් හද්දට කංකුම් මිටියක් දෙනවා. ඊළඟ ඊළඟ අනේ මට බැ. එන්න එන්න එන්න. මොකද්ද කියන්නේ? රතු තීත්ත දෙදා දෙදා ජොන් ජෝස් එක. රතු තීත්ත දෙදාතියයි රතු තීත්ත දෙදාතියයි රතු තීත්ත දෙදාතියයි. දෙදාතියයි වැරදි වැරදි වැරදි. කමක් නෑ එයාට කංකුම් මිටියක් දෙනවා. පවුනේ. නෑ එයාට කංකුම් දෙ. හරි. එහෙනම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. තව අලුත් චැලෙන්ජ් එකකින් හම්බෙමු. බායි ටටා චෙරියෝ.